නමස්කාරතුවා එකතුවෙන් මේ YASITH LAKSHAN YouTube channel එකත් එක්කයි අද මම කියලා යන්නේ open shot කෙනකින් ලේසියෙන් වීඩියෝ ක්ලික් කරන්න කොහොමද කියලා. ඊට කලින් මම ඔයාලට පොඩි ඉල්ලීමක් කරනවා මේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න කියලා. හොඳයි මම අද එහෙනම් වීඩියෝ එක open shot එකේ දේවල් උගන්වන්න පටන් ගන්නවා. මෙතෙන් ඔයාලට files ගිහිල්ලා new project එකක් ගන්න පුළුවන්. ඊළඟට තියෙන එකක් ඕපන් කරගන්න පුළුවන්. කලින් හදපු හැම තියෙනවා නම් ඒවා ටික ඕපන් කරගන්න පුළුවන්. ඊළඟට import කරන්න පුළුවන්, profile කරන්න පුළුවන්, export project කරන්න පුළුවන්, ඕන create වෙන්නත් පුළුවන්. මුලින්ම මම ඒකට files ටික import කරගන්නම්. ඔයාලට මෙතන control F එක බලන්න නැත්නම් මෙතන right click කරලා import කරන්න තමයි plus mark එක බලවුනොත් files import කරන්න පුළුවන්. මම දැන් මෙතන images 4ක් import කරගන්නම්. yes මේක control W එක හරියගෙන නැත්නම් තව right click කරලා select කරලා add to timeline කියන එක දාන්න පුළුවන්. මෙතන අහනවා මේ message එක okay කරනවා. දැන් පේන්නේ timeline කියන්නේ මේකට වැටුණා. දැන් track 5ක් විතර සාමාන්‍යයෙන් තියෙනවා. මට ඉතර ඕනේ නැහැ. වැඩේට ඕනේ track 2යි ඕන වෙන්නේ. ඕන add කරගන්න පුළුවන්. ඒකට remove කරන්න පුළුවන්. මම දැන්ට දැන් track ටික තියාගන්නවා. මම ආයෙත් මේක timeline එකට දාගන්නවා. okay කරගන්නවා. ඊළඟට ඔයාලට මෙතන timeline එකට track add කරගන්න පුළුවන්. ඕන remove කරගන්න පුළුවන්. මේක length එක ඕන නම් වැඩි කරගන්න පුළුවන්, අඩු කරගන්න පුළුවන්. මේ දැන් අඩු වෙනවා. මේ පැත්තට අඩු වෙනවා. මේ පැත්තට ඇද්දොත් වැඩි වෙනවා. මම සාමාන්‍යයෙන් මැද්ද වගේ මේක දැන්ට තියාගන්නවා. දැන් track 3ක් තියෙනවා. හරි දැන් track 2යි තියෙන්නේ. අපේ ඩොරක්ලාට මේ ටික වගේ ඇති වෙනවා වැඩ කරගෙන. මෙතෙන් අද ගන්න පුළුවන් නම් timeline එක දාගන්න පුළුවන්. මම ඒක දැන් normal විදිහට preview කරලා පෙන්නන්නම්. මේව තමයි transitions animation මොනවත් නැතුව දැන් වෙනවා. මම දැන් ෆොටෝ 4ට animation 4ක් වගේ සාමාන්‍ය දාලා පෙන්නන්නම්. තව එකක් කියන්නේ transitions දාද්දි සාමාන්‍යයෙන් ටික ලොකුවට පෙන්නනවා. එච්චර ලොකුවට නැන්නේ පොඩි කරගෙන මේකේ ඔයාලට ඕන image එකට දාගන්න පුළුවන්. මම දැන් මේක image 4ටම transitions 4ක් වගේ දාන්න ඉන්නේ. මෙතන ගොඩක් තියෙන සාමාන්‍ය ඔයාලට ඕන එකක් දාගන්න පුළුවන්. ඒ වගේ මතක් කරන් දෙන ඔයාලට කරුණුත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා මොන්ටේෂා ෆිල්ම් එකකින් වීඩියෝ එඩිට් කරන විදිය. ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකට ගියත් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකත් බලා ගන්න. ඒකේ link එක දාලා දෙනවා මම. project වල ඊරස් නම් මේක preview කරලා පෙන්නන්නම්. දැන් මේ animation එකත් එක තමයි ඔයාලට පේන්නේ. හරි දැන් ඔයාලට ඒ ටිකත් preview වෙන්න ඇති. ඊළඟට දැන් මේකට effects කියන tab එකට යනවා. effects සාමාන්‍යයෙන් 10 15ක් විතර තියෙනවා. මෙතන crop කරගන්න ඕන නම් මේ effects එක දාගන්න පුළුවන්. මම දැනට මේ shift කියන එකකට දාලා පෙන්නන්නම්. මෙතන දැක්කම ඔයාලා S අකුරක් ගන්නවා. ඕන right click කරලා remove කරගන්න පුළුවන්. ඒක සාමාන්‍ය effects නම් වැඩි වෙන ලොකුවට පේන වෙනසක් පේන්නේ නැහැ. එතනින් undo කරමු ඉතින් redo කරගන්න පුළුවන්. ඔයාලා ඒකත් දැනින්න ඇති. ඊළඟට තියෙන්නේ අපේ title එක හදාගන්න පුළුවන්. දැන් animated title නම් දැන් අරගෙන එකක් ඕකේ කරගෙන දැන් error එකක් එනවා. මම ඒක හොයලා බලුවා ටිකක් හම්බුනේ නැහැ. error එන්නේ නැත්තම් හොඳයි සාමාන්‍ය මෙතන ගොඩ හොඳ titles තියෙනවා. එහෙනම් මම දැනට normal title ගන්නවා. මෙතනත් තියෙන සාමාන්‍ය හොඳ ඒවා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්.
මම මේවා එකක් ගන්නවා. දැන් ඊළඟට ටයිටල් එකේ පළවෙනි ලයින් එකට ඔයාලා ඕන නම වෙනස් කරන්න පුළුවන්. මම දැන් channel එකේ නම ගහ ගන්නවා. YASITH LAKSHAN කියලා. දෙවෙනි එකට ඕන කැමති එකක් දාන්න පුළුවන්. මම දැන් ටික ක්ලියර් කරන් තියා ගන්නවා. ඔයාලට ඕන මේ ෆොන්ට් ටෙක්ස්ට් කලර් එක උනත් වෙනස් කරගන්න පුළුවන්. මේක නකුරු වල කලර් එක. බෑග්ග්‍රවුන්ඩ් එක කලර් එකත් වෙනස් කරගන්න පුළුවන්. ඒ විදිහට මෙතන සාමාන්‍යයෙන් ටයිටල් වල මෙච්චර හදන්න තියෙන්නේ. මම දැන් මේක සේව් කරගන්නවා. දැන් ඔයාලට පේනවා මෙතනත් වැටෙනවා. සාමාන්‍යයෙන් වීඩියෝ එක මුලට තමයි ටයිටල් එකක් වැටෙන්නේ. ඒ හින්දා මම ඒක මුලට වගේ සාමාන්‍ය ටිකක් දාගන්නවා. දැන් ඔයාලට පේනවාද මගේ අර මුලින් ෆොටෝ එකත් එක්ක තමයි වැටුනේ. ඒක හදන්න පුළුවන් ඕන. ටියනේ ඩ්‍රොප් කරලා ටික ටික මේ පැත්තට එකක් උඩ එකක් වදිද්දි සාමාන්‍යයෙන් වැදෙන අඩුයි. ටයිටල් එකක් දාගන්නවා. ෆොටෝස් ටික මුලින්ම ඇඩ් කරලා ඊට පස්සේ ට්‍රාන්සිෂන්ස් දාමු. මුලින්ම සාමාන්‍ය වීඩියෝ එක ඕපන් ටයිටල් එකක් දානවා. ඔයාලට කැමති එන් ටයිටල් එකක් උනත් දාගන්න පුළුවන්. මම මේලා ඒක නම් දාගන්නේ. මේක තමයි ටයිටල් එක. ඒකටත් ඕන ඇනිමේෂන් දාන්න පුළුවන්. මම දැන් දාලා තියෙන එකක්. ඊළඟට මේක දැන් ඕනනම් අන්තිම ෆොටෝ එක කිව්වොත් ඒක දැන් length එක වැඩි නම් මම මෙතනින් අඩු කරගන්න පුළුවන්. මෙතන කට් කියන එක දාලා සාමාන්‍ය ටිකක් කට් කරගන්න පුළුවන්. රතු කරනවා. ඊට පස්සේ right click කරලා remove කරනවා. තව keyboard එකේ delete key එක ගියොත් ඒ delete වෙනවා. මම දැන් සරල වීඩියෝ එකක් හදලා තියෙන්නේ. ඊට වඩා ඕන ලොකු වීඩියෝ එකක් පැය ගානක වුණත් හදන්න පුළුවන්. මේ show all කියන ෆොටෝ වීඩියෝ ඉමේජස් ඔක්කොම පෙන්නනවා. වීඩියෝ ඉම්පෝර්ට් කරලාත් නැහැ, ඔඩියෝ ඉම්පෝර්ට් කරලාත් නැහැ, ඉමේජස් තියෙනවා. show all එකේ දැන්ට තියෙනවා. මේක එක්ස්පෝර්ට් කරන්න පුළුවන්. එක්ස්පෝර්ට් කරන ටිකට ඔයාලට කියලා දෙන්න තියෙනවා. ඔයාලා මෙතන කැමති දේවල් දාන්න පුළුවන්. මම දැන්ට my video කියලා වගේ ටයිප් කරගන්නවා. ඊළඟට මෙතන browse කරන්න පුළුවන් file path එක. දැන්ට ඒක desktop එක වගේ select කරගන්නවා. මේක ඔයාලට web කියන්නේ YouTube වගේ දානවා. මෙහෙම DVD එකට කෙලිම save කරනවා. මෙහෙම මම දැන්ට ඕල් formats තියලා තියෙනවා. එතන size එක ගන්නවා. සාමාන්‍ය එක 1220 වගේ තමයි ගොඩක් වෙලාවට ගැටි පාවිච්චි කරන්නේ. quality එක high low මේ කරනකොට high තිබුණොත් size එක වැඩි, computer එක ගන්න වැඩි. ඒ වුණාට කමන්නේ high එකේ තියෙන ගොඩක් හොඳයි. මේව තමයි ඉතින් සාමාන්‍ය export card හදන් තියෙන්නේ. දැන් export කරනවා මේ වීඩියෝ එක. මම හිතනවා ඔයාලට ගොඩක් දෙයක් මේ වීඩියෝ එකෙන් තේරුණා කියලා. මම හිතා සරලව ඕපන් සොෆ්ට් එකෙන් කරන විදිහට කියලා දුන්නා. ඔයාලා සාමාන්‍ය වොන්ඩර්ෂෙල් ෆිල්මෝර වගේ භාවිතා කරනවා නම් ඒකනොත් එඩිට් කරන විදිය මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා මම කලින් වීඩියෝ එකක. ඒක නම් සාමාන්‍යයෙන් මේ වොන්ඩර්ෂෙල් ෆිල්මෝර කියන මීටර ටික ලොකු software එකක්. ඒකට මේකේ වුණත් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට වීඩියෝ එඩිට් කරලා YouTube පිටන් දානවා ඉන්නවා. මේ වගේ වොන්ඩර්ෂෙල් ෆිල්මෝර ඕපන් සොෆ්ට් වගේ පාවිච්චි කරනවා නම් 4GB RAM එක ඇති හොඳටම. මේ ඕපන් සොෆ්ට් එක නම් 2GB RAM එක තිබ්බත් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් වොන්ඩර්ෂෙල් ෆිල්මෝර වලට නම් 4GB RAM එක වගේ ඕන වෙනවා. ඔයාලා මීටත් වඩා ගොඩක් එඩිට් කරනවා නම් සාමාන්‍යයෙන් Premiere Pro වගේ app එකක් භාවිතා කරන්න පුළුවන්. මොකද එහෙම එකක් දාගන්න සමහරවිට RAM එක මාඩි ගොඩක් data යනවා, hard disk එකේ capacity එක ගොඩක් යනවා. හරි මම එහෙනම් දැන් හදපු වීඩියෝ එක ප්‍රිවියු කරලා වෙන්නම්. මම දැන්ට නම් හදලා තියෙන තප්පර 40 ගානක එකක්. ඔයාලට ඕන size එක වීඩියෝ මෙහි edit කරගන්න පුළුවන්. සාමාන්‍ය මේක ඕපන් සොෆ්ට් එක උනත්
ඔයාලට තේරෙනවද දැන් කොච්චර විදියට එඩිට් කරන්න පුළුවන්ද මේ software කියලා? මම නිකන් ෆොටෝ ටිකක් දාලා එඩිට් කරලා පෙන්නුවේ. මේ මගේ channel එකේ logo එක දැම්මා මම හිතනවා ඔයාලට ගොඩක් දේවල් තේරෙනවා කියලා. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් ගන්න share කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හොඳයි එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.